අද මං උදෙන්ම නැගිට්ටා. ඔව් අද මං උදෙන්ම නැගිට්ටා ඇත්තට තමයි. අද ඉන්ට්‍රෝ එකක් නෑ. Ho, ho, ho! Merry Christmas! Hi guys, welcome back to my YouTube channel. ලොලේ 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 ලොලේ. Wake up. Yeah, I got a mic. දැන් ඔයගොල්ලෝගේ කන් ඇහෙන්නේ නැතුව යන්න යන්නේ. Okay, I'm so excited. Okay. Okay. ඉතින් අද සඳුදා දවසක්. අද සඳුදා දවසක්. ඊයේ සෙනසුරාදා ඉරිදා. මං දෙකේම ජිම් ගියා. Okay. And I feel so tired. I don't know. මට නිකන් හිතෙන්නේ මාව නිකන් අර ෆ්‍රැන්කෙන්ස්ටයින් වගේ කෑලි කෑලි වලට කපලා මාව එකට මහලා වගේ මට දැනෙන්නේ. I'm so much in pain. But yeah, ඒ වුණාට මං අද හිතුවා vlog එකක් කරන්න ඕනේ කියලා. මොකද මගේ යාළුවෙක් එක්ක මං අද එළියට යන්න පොරොන්දු වුණා. මොකද මේ දවස් ටිකේම මට එයාව හම්බුන්නේ නෑ. මං මේ දවස් ටිකේම ඔයාලට වීඩියෝ හද හද හිටියා. So I just want to, socialize a little bit. And yeah, ඉතින් අද අපි දෙන්නා ජිම් එකට යන්න හිතුවා. මොකද අපි දෙන්නා දැන් දවස් ගාණක් තිස්සේ එක එක ඉන්නවා. අපි දැන් we should go together. Actually, she's from Morocco. It's one of the reasons I talk in English in my vlog, because she likes my videos and me, of course. So I want her to understand what I'm saying, okay? She just loved my videos. Her name is Hanan. Hanani. So yeah, I will introduce her. Be kind. Be kind to her, okay? I'm serious. Be kind. Okay, be kind to her. And yeah, it's going to be a date with my Hananis and me. Okay, my face got so big. Okay, it's swollen. Idimila. I slept good. I slept good. That's why. So, මං band එකක් ගත්තා. As you can see. If not, I look like Salman Khan. I got a band. Hi guys! ඇත්තම කියනවා නම් අපේ අම්මා කිව්වා මට දත් මදින්න එපා කියලා. වීඩියෝස් වල. Videos වල, okay? Videos වල. I don't know why, for some reason. I know you don't like either. මං දන්නවා ඔයගොල්ලොත් කැමති නෑ මං දත් මදිනවා බලන්න, but deal with it. I want to show the world that I brush my teeth, okay? I brush my teeth. Can you hear me? ලොලේ ලොලේ ලොලේ. Okay. මං දන්නේ නෑ ඇයි ඔයගොල්ලෝ මගේ වීඩියෝස් බලන්නේ කියලා. ඔක්කොම එක වගේ. ඔක්කොම එක වගේ. මේ ළඟදි මගේ නෑදෑ කෙනෙකුත් කිව්වා. I do the same shit. I do the same thing. But you guys watch my videos. I don't know for some reason. Okay. Did you brush your teeth? Go and brush your teeth. It was not recording? මං මගේ skin care routine එක කර කර හිටියේ. Okay, next time, okay? It was not recording. ඒක record වෙලා නෑ. But yeah, I wash my face and I put on my cream. So yeah, I will show you guys another time, okay? Bye. Nobody cares about your skincare routine, Romina. You just only use one cream. Skincare is like a relationship, you know. We both have to work together, but it never works for me, at least. And I take this, I don't know what it's called. Because my face is so fluffy today, as you can see. So fluffy, look at this, my cheeks. So big. Okay, that's it. I'm tired. Okay, fine. Okay, let's change! Okay, can you hear me? I actually look so tired. It's not that I'm ugly, I'm just tired, okay? Okay. Be kind. My socks, I'm going to, no. අද හරිම සීත දවසක්, ඒක හින්දා මං හොඳට ඇඳගෙන යන්න ඕන. But I'm so tired. මං වෙනදට යන්නේ අසා එක්ක. අසා එක්ක යද්දි අසා තමා මගේ වතුර බෝතලේ, මගේ සපත්තු දෙක, එයා තමා මගේ ඔක්කොම බලන්නේ. But today I'm going alone. ඉතින් අද මම තනියම යන්නේ. තනියම කියන්නේ මගේ යාළුවොත් එක්ක. Of course I have social anxiety. But today I have to prepare myself. වතුර බෝතලයක් අනිවාර්යයි. ඔයගොල්ලෝ ජිම් යනවා. So here it is. Headphone එකක්. තව ඔයගොල්ලන්ට අර මසල්ස් තියෙන අයියලා අර Oh! කරන සද්ද තමයි අහගෙන ඉන්න වෙන්නේ, okay? So headphone එකක් අනිවාර්යයි. කො මගේ බෑග් එක? I need a bag. I don't have a bag. Where's my bag? Asa! I don't have my bag. Where's my bag? Where's my bag? Okay, I will have this one. I will get this one. මේක මේ බෑග් එක මම ගියා මේ අවුරුද්දේද? ඔව් මේ අවුරුද්දේ අපි ගියා ග්‍රීස් ගියා. එතකොට කාකෙක් බෙට්ටක් දැම්මා. මං දන්නේ නෑ මෙයා මේක හේදුවද නැද්ද කියලා. යා එයා හෝදලා. So water bottle, headphones, my shoes. So yeah. අද ගොඩක් සීතලයි, ඒ හින්දා I need to wear proper clothes. අද මං උදේට කන්නේ නැහැ. Oh, I look good. මං නිකන් හොරෙක් වගේ. Okay. Okay. We go. We go. It's been so long, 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 and I'll be all face. Okay, I will go. Check. Oh, no, wait. A new vlogger in the town. Can you guys hear me? Okay, now it's better, right? Oh, I will show you around, okay? ඉතින් මං මෙහෙම යන ගමන් මගේ යාළුවා මට කෝල් කරලා කිව්වා එයාට සනීප නෑයි කියලා. Yeah, I know. ඉතින් මගේ ප්ලෑන්ස් ඔක්කොම වෙනස් කරන්න වුණා. ඊට පස්සේ මං මෙහෙම ටිකක් ඇවිදින්න ගියා. මට ජිම් යන්න බැරුව ගියා. පස්සේ මම එතන මෙහෙම මෝඩයෙක් වගේ කියවනවා මගේ මයික් එකත් ඔන් කරගන්න නැතුව. Oh, they're coming. Hi guys. ඔයාලත් නමස්කාර. ඊට පස්සේ මම කඩේට ගියා. කඩේට ගිහිල්ලා බඩු ටිකකුත් අරගෙන එයාටත් මොන හරි ටිකක් අරගෙන මං එයාටත් ඒවා ටික දීලා ඊට පස්සේ මං ගෙදර ආවා. Okay, bye. I'm home. Ah, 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 ah. I'm so tired. Ah, ah. Let me rest. Ah, yeah. දෙයියනේ. Ah, ah, ah. Not so presentable these days, but yeah, just deal with it. මේ තියෙන්නේ ලීටර් දෙකේ මගේ වතුර බෝතලේ. ඉතින්, what? ඉතින් දවසට ලීටර් දෙකක් බොනවා නම් හොඳයි කියලා තියෙනවා. මේ දවස් ටිකේ මං ෆිට්නස් වලට ගොඩක් නැඹුරු වෙලා ඉන්නවා. That's such a big word. හරිම thin line එකක් යන්නේ මං දැන් content මගේ fitness content කරන්නයි මගේ comedy content අතරයි හරිම thin line එකක් යන්නේ, okay? I might do some fitness stuff in the future. Get fit with Romy Anto. මං අද හිතුවා කුකුල් මස් කරියක් හදලා, කුකුල් මස් කරියක් හදලා පරිප්පු හදලා, පැශිලියා පාස්ලි පැශිලියා සම්බල් එකක් හදනවා. So good. Let's do that. ඉතින් මං කන්න ඕන. ඒ වගේම මං හිතුවා මට හොබි එකක්, ටැලන්ට් එකක්, සීක්‍රට් ටැලන්ට් එකක් හොයාගන්න ඕනයි කියලා. ඉතින් මං හිතුවා ගිටාර් එක පුරුදු වෙන්න. And sing. First I need to change. Ha! I'm so tired. I will show you what I got, okay? No, they're so heavy. They're so heavy. I want to try this with you. දැන් Halloween, candies ගොඩක් අඩුවට දානවා. ඉතින් මං දැක්ක මේක so interesting. Bloody brain. I want to try this with you. Let's try it later. මං මේක Lidl එකෙන් නෙමෙයි ගත්තේ, මං වෙන දවසක ගත්ත එක. Let's see what we got. Okay. Pepperkoekur. Pepperkoekur first of all. මේ gingerbread. Gingerbread biscuit no. Ginger biscuits. ඉතින් මේ කාලෙට ගොඩක් මෙහෙ ජනප්‍රියයි Christmas. So of course I love this. ඒ වගේමයි පෙපර්මින්ට් ගත්තා. පෙපර්මින්ට් ටී. මේ කාලෙට බොනවා නම් හොඳයි, මොකද as you can see අනන්ත වගේ ලෙඩ වෙන්න පුළුවන්. So drink your peppermint tea, okay? Sausage buns. Sausage buns ගත්තා. ඊට පස්සේ කාකි. කාකි ගත්තා. I love this. ඊට පස්සේ කුකුලෙක් ගත්තා. අද කුකුල් මස් උයන්න. ඊට පස්සේ දෙහි ගෙඩියක් ගත්තා. මේ මගේ ජිම් බඩු ටික, ජිම් ගියෙත් නෑ, but yeah. ඊට පස්සේ බිත්තර ගත්තා. So yeah, එච්චර තමයි මං ගත්තේ. ඉතින් මං දැන් උදේට කන්න යන්නේ. කාලා මං වීඩියෝ කරන්න. මං මේ දවස් ටිකේ මේක බලන්නේ. Dynamite Kiss. යාළුවෝ ඇවිල්ලා මේවා දීලා ගියා. එයා මොරොක්කෝ වලින් ගෙන ආපු ග්‍රීන් ටී එකකුයි බිස්කට්ස් වගේකුයි. She's crazy, she's crazy. මේ බලන්න වෙදර් එක. සීතලයි. මං කිව්වා එයාට ඇතුළට වෙලා ඉන්න කියලා. No. She's just Hanan, rest! Okay, bye. වීදුරුව පිහන්න ඕනනේ. Yeah, got it. අසා ආවා, අසා ආවා. කොහොමද ඔයාට? හොඳයි. මයික් එකක් අහන් වෙලා විඳින දුකක්. ඇයි අනේ? අපි දෙන්නම පුළුවන්. Okay. අපි කියමු මනලෝලි මනමාලි ඔය දැසේ කෙල්මන් වෙලා. දැන් ගිහිල්ලා 40 දෙනෙක් මේවා දාලා දැන් ගෙදර ආවම අසාට පිඟානක් තියෙනවා ඉන්න ඔයාලත් පෙන්නන්න. උණු උණුවෙන් බත් හදපු දවසට අසා මේකේ කන්න කැමති. පෙන්නන්න යාළුවාට. අද තියෙනවා මස් කරියක් තියෙනවා. බත් තියෙනවා. පැසීලියා සම්බෝලයක් තියෙනවා. පරිප්පු තියෙනවා. බිත්තර තියෙනවා. ඉතින් අපි දැන් කණ්ඩයි යන්නේ. අඹරමු නේද එහෙනම්? අඹරමු එහෙනම්. අපි කන්න යන්නේ. අසා පළවෙනි කට කන්න යන්නේ. රසයි නේද? චච්චම චච්චයි. අපි කීයක්ද නේද? 10න් 20ක්. Okay, good. හොඳයි. අල නෑ. ඔය අපි කාලා ඉන්නම්. බයි. Hi guys! Okay, I'm wearing the same t-shirt. I eat the same thing, I wear the same thing, I do the same thing, but you guys watch my videos. Thank you so much. Okay. මං කියන්න ගියේ. දැන් මෙතනින් මගේ වීඩියෝ එක ඉවර වෙනවා. ඒ වුණාට, මං හිතන් හිටපු විදියට නෙමෙයි මගේ, මේ vlog එක මට කරන්න පුළුවන් වුණේ. මොකද මගේ යාළුවා අසනීප වුණා. ඉතින් මගේ vlog idea එක සුණු විසුණු වුණා. Okay. ඉතින් ඒක හින්දා මං හිතන්නේ මගේ මේ vlog එක හරිම boring vlog එකක් වෙයි. ඒ වුණාට මං හිතුවා මම අර ගිටාර් පුරුදු වෙන එක ඔයාලට පෙන්නන්න because it's so entertaining. Not so entertaining, but yeah, I tried to play guitar for the first time. So I just wanted to share it with you. You guys can skip this or you can go and do your stuff, you do your homework or studies. Thank you guys for watching my videos and thank you so much. And let me know guys what you guys like to watch more on my channel. Omegle video එකක් කියන්න එපා. I'm not going to do that, okay? Let's have fun. Thank you guys so much and see you guys with another video. Bye. Hi. Can you hear me? Can you hear me? Okay, now it's better. Okay. Ta-da! මං Instagram එකේ දැම්මා මං ආසයි ගිටාර් එක ඉගෙන ගන්න කියලා. So today is the day. ඉතින් මං ආසයි සයියාරා ෆිල්ම් එකට. ඒක කොහොමද ගහන්නේ කියලා ඉගෙන ගන්න යන්න. Okay.. I'm sorry. I'm sorry. I'm sorry. Calm down. Okay? Calm down. Wait! Wait! 1 2 3 4යි. ඒ මෙතන. මගේ ඇඟිල්ල මෙහෙම මෙහෙම. तू पास है मेरे पास है से. ඊට පස්සේ මේක මෙහෙම මේක මෙහෙම මෙහෙම. मेरा कोई एहसास है जैसे. No, I don't know. है से मेरा कोई एहसास है जैसे. Okay, one more, one more, one more, okay? One last time. 1 2 3 4. මෙතන ඉඳන් පටන් ගන්න ඕන, okay? तू पास है मेरे पास. तू पास है मेरे पास, पास है से एहसास है जैसे तू पास है मेरे पास ऐसे मेरा कोई एहसास है जैसे हाय मैं मर ही जाऊं जो तुझको ना पाऊं बातों में तेरी मैं रातें बिताऊं होठों पे लम्हा लम्हा है नाम ना है ना है नाम तेरा है तुझको ही गाऊं मैं तुझको पुकारूं. सैयारा तू तो आए. Okay guys, that's it, that's it, that's it for the day. I'm done, I'm done. හැමදේම එකපාර පුරුදු වෙන්න බෑ ළමයි. හැමදේම එකපාර බෑ. පොඩ පොඩ ඉතින් දැන් මං කෝඩ්ස් දෙක තුනක් අල්ලන්න දන්නවා. අර වැරැද්දකට තියෙන අර දාන කෑල්ල අර මොකක්ද ඒක නෑ. It's fine, we will learn. Okay? Okay, that's it. Bye.